සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්නකෝ අපිත් එක්ක. ඔයා දන්නවද යාළුවනේ? අද අපි කතා කරන්න යන්නේ අපේ ඇඟේ කොටසක් වෙන අත ගැන. ඔයා බලනවා ඇති මේ අතේ මොනවා කතා කරන්නද කියලා. කතා කරන්න දෙයක් තියෙනවා යාළුවනේ. ඔයා දන්නවද යාළුවනේ මේ මිනිස් අතක තියෙන ඇඟිලි වල සංවේදීතාවය? අපේ ඇඟිලි කොච්චර සංවේදීද කිව්වොත් යාළුවනේ නැනෝමීටර් 13ක් පමණ ප්‍රමාණයේ වස්තුවක් අපි මොනාරි ඇල්ලුවොත් එහෙම ඒ මොකක්ද ඇල්ලුවේ කියලා අපේ ඇඟිලි වලට දැනෙනවලු යාළුවනේ. ඒක තමයි ඉතින් සංවේදීතාවය. ඔයාලට ඒක තේරුම් නැත්තම් ඉන්නකෝ මං උදාහරණයක් විදිහට කියන්න. ඔයා හිතන්නකෝ අපේ අත මේ ලෝකෙ වගේ කියලා. මේ ලෝකෙ වගේ අත සාමාන්‍ය පොඩි ගෙදරක් සහ කාර් එකක් ඇල්ලුවා කියලා හිතන්නකෝ. එයාට ඒකත් දැනෙනවලු යාළුවනේ. ඒ කියන්නේ මේ ලෝකෙ වගේ අතක් අර චූටි දෙයක් ඇල්ලුවොත් ඒකත් මේ ස්පර්ශ කරලා හොයාගන්න පුළුවන්ලු. කොහොමද සංවේදීතාවය? නැනෝමීටර් 13ක් කියන්නේ ඉතින් ලේසි සංවේදීතාවයක් නෙමෙයිනේ යාළුවනේ. කොහොමද නේ? ඔයාලා දැනන් හිටියද නෑනේ? මේ වගේ අලුත් වෙන දේවල් දැනගන්න අපිව දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්නකෝ. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. මේ ලෝක දැනුම.